කොහොමද ඉතින් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් වෙන්න ඕනේ. ඔන්න AD Computers එකේ මම අද අරන් ඇවිල්ලා තියෙනවා ගේමින් එඩිටිං වලට මැච් වෙන සුපිරි PC build එක. මේකේ ප්‍රොසෙසර් එක විදියට අපි Ryzen 5 5600 GT කියන ප්‍රොසෙසර් එක තමයි යූස් කරන්නේ. මේකේ මදර්බෝඩ් එක විදියට අපි B550M Aorus Elite කියන මදර්බෝඩ් එක තමයි ඇඩ් කරලා තියෙන්නේ. මේකේ ප්‍රයිමරි ස්ටෝරේජ් එක විදියට අපි Lexar brand එකේ 256 GB NVMe එක ඇඩ් කරලා තියෙනවා. මේකේ ග්‍රැෆික් කාඩ් එක විදියට අපි MSI RTX 5060 graphic card එකක් ඇඩ් කරලා තියෙනවා. මේකේ ප්‍රොසෙසර් එක කූල් කරගන්න අපි Jungle Leopard brand එකේ K400 Pro කියන CPU cooler එක ඇඩ් කරලා තියෙනවා. මේකේ airflow එක හොඳින් පවත්වාගෙන යන්න Go Pro ARGB fan kit දෙකක් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. මේ ඔක්කොම පවර් අප් කරගන්න අපි MSI Mag A650BN කියන පවර් සප්ලයි එක ඇඩ් කරලා තියෙනවා. මේ ඔක්කොම ඇසෙම්බල් කරගන්න අපි 360 view එකක් තියෙන සුපිරිම ගේමින් කේසින් එකක් ඇඩ් කරලා තියෙනවා. මේ වගේ බිල්ඩ් එකක් ඔයාලටත් කරගන්න ඕන නම් අදම අපිට කතා කරන්න. අපි ED Computers Warakapola.